ಪ್ರೊವೈಟ್ ಮಗಿನ್ ಸುದುವೆಂದು ಸುಸುಂದು ಕರಾಯಿ ಎಂಟಿರಿ ಡಿಪೋಸಿಷನ್ ಇವಕ್ಕನ ಕುನು ಯಾಲಿ ನುಗಾನಿ ರೋಸ್ ಸುಂದ ಬಾಬಲ್ ವರ್ಷ 1940 ಅಕ್ಟೋಬರ್ ಮಾಸ 29ನೇ ದಿನ ನುಗೇಗುಡ ನಾವಲಿದಿ ಚಾರ್ಲ್ಸ್ ಪೀಟರ್ ರಣತುಂಗ ಸಹ ಕೊಲಂಬಗೆ ದೋನ ಮೆಸ್ಲಿಂಗ್ ರಣತುಂಗ ದಂಪತಿಯಂತ ದಾವ ಮಿಲುವ ಎಲಿಯದುಟು ರಣತುಂಗ ಆರಚ್ಚಿಗೆ ತಯಾರತ್ನ ರಣತುಂಗ ಲದರುವ ದಿದಿನಿಕುಗೆ ನ್ಯುತ್ ಪೌಲಿ ಬಾಲದರುವಾವಿಯ ಕೋಟಿ ಆನಂದ ಶಾಸ್ತ್ರಾಲೀನ್ ಸಾಮಾನ್ಯ ಪಿಲ ದಕ್ವಾ ಅಧ್ಯಾಪನೆಯ ಹದಾರನ ಹಿತಿಮ ಗಣಿತಾಂಶೇನ್ ಉಸಸ್ ಪಿಲ ಹೆದರಿಮ ಸಂದಹಾ ಮರದಾನ ಸಹಿರಾ ವಿದ್ಯಾಲಯಟ ಅತುಲತ್ವಿಯ ವಯಸ್ ಅವರುದು ದುಲಹಕ್ ತರಂಬು ಕಲಿಕದಿ ರಜೇ ಸಂಗೀತ ವಿದ್ಯಾಲಯ ಹೇವತ್ ಹೇವುಡ್ ಕಲಾಯತನೆಯಟ ಬೆಂದಿ ಶಾಸ್ತ್ರೀಯ ಸಂಗೀತ ಹೆದರಿಮಟ ತರಂ ಸಮತ್ಕಂ ದೆಕ್ಕೂಯಿ ಹೇವುಡ್ ಈ ಪಲಮು ಸಿಸುವಾಲಿಸ ವಾರ್ತಾಭಕ್ತ ತಬಮಿನಿ ವಸರ ಹಯ ಹಮಾರಕ ಕಾಲಯಕ್ ಹೇವುಡ್ ಈ ಸ್ವರ ಶಿಲ್ಪಿ ಹದಾರನ ದಯಾರತ್ನ ಸಿಸುವಾ ಉಸಸ್ ಪಿಲ ಕಡುಲ್ಲ ಸಾರ್ಥಕವ ನಿಮವಾ ಲಂಡನ್ ವಿಶ್ವವಿದ್ಯಾಲಯನ್ ಗಣಿತೆಯ ಪಿಲಿಬಂದವ ಉಪಾಧಿಯ ಹಿಮಿಕರಗನ್ನೇ ಲೊವಿನ್ ಎಕ್ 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 ದೇಯಕಟ ವೇಯಿ ಸಮತ ಯನ್ನ ನಿವರದಿ ನೊವನ ಬವ ಪಸಕ್ ಕರಮಿನಿ ಶಿಷ್ಯ ಅವಧಿಯೇದೀಮ ಶ್ರೀಲಂಕಾ ಗುವನ್ನಿದುಲಿ ಸಂಸ್ಥಾವಿ ಲಮಾ ಪಿಟಿಯಟ ಸಂಬಂಧವನ ಹಿತಿಮ ತಹ ಅಟವನ ವಿಯ ಸಪಿರಿತ್ತಿ ಗುವನ್ವಿದುಲಿಯೇ ಈ ಶ್ರೇಣಿ ಸರಳಗಿ ಗಾಯಕಿಯ ಕುಲಿಸ ಶ್ರೇಣಿಕತ ವೀಮಟ ತರಂ ಡಸ್ ಕಂಪ್ಯಾವೀಯ ಸಂಗೀತ ವಿಷಯ ಪಿಲಿ ಬಂದವವು ನೊತಿತ್ ಎಲ್ಮ ಹೇತು ಕೊಟಗಿನ ಇಂದ್ಯಾವಿ ಭಾತ್ಖಂಡೇ ವಿಶ್ವವಿದ್ಯಾಲಯಟ ಅತುಲತ್ವ ವಿಶಾರದ ದಕ್ವಾ ಶಾಸ್ತ್ರೀಯ ಸಂಗೀತ ಹದಾರಣ ಹಿತಿಮ 1969 ವಸರೇದಿ ಶ್ರೀಲಂಕಾ ಗುವನ್ವಿದುಲಿ ಸಂಸ್ಥಾವಟ ಏಕ್ವನ್ನೇ ಸಂಗೀತಾಂಶೇ ಪ್ರಥಮ ನಿಷ್ಪಾದಕವರೇ ಆವಶೇನಿ 1978 ವಸರೇದಿ ಸಿಂಹಲ ಸಂಗೀತಾಂಶೇ ಪಾಲಕ ಭಾಷೆಯನ್ ಪತ್ವನ ದಯಾರತ್ನಯನ್ 1984 ವಸರೇದಿ ಸಂಗೀತ ಪರಿಶೀಲನ ಅಂಶೇ ಅಧ್ಯಕ್ಷ ವಶೇನ್ ಪತ್ವೀಂ ಲಬ 27 ವಸರಕ ಗುವನ್ನಿದುಲಿ ಸಂಸ್ಥಾ ಸೇವೆಯನ್ 1996 ವಸರೇದಿ ವಿಶ್ರಾಮ ಲಭನ್ನೇ ಅಧ್ಯಕ್ಷ ಸಂಗೀತ ದೊರೆಯ ಹೊಬ ಮಿನಿ ಹಿಲ ಸಂಗೀತ ಕ್ಷೇತ್ರೀ ಉನ್ನತಿಯ ವಿನುವೆನ್ ಸಿದು ಕಲ ಅಪರಿಮಿತ ಮೆಹವರ ವಿನುವೆನ್ ಪಿಲಿವೆಲಿನ್ 2001 2015 ಸಹ 2018 ವಸರವಲದಿ ರಾಜ್ಯ ಸಂಗೀತ ಸಮ್ಮಾನೆಯಿಂದ ವರ್ಷ 1995 ಗುವನ್ಮಿದುಲಿ ಜನಾಧಿಪತಿ ಸಮ್ಮಾನೆಯಿಂದ ಪಿದುಂ ಲಭು ದಯಾರತ್ನಯನ್ ಭಾರತೀಯ ಸಂಗೀತೆಯ ವಿನುವೆನ್ ಕಲ ಮೆಹವರ ಆರಂಭಯ ವರ್ಷ 1997 ಭಾರತ ಮಿತ್ರ ಸಮ್ಮಾನೆಯಿಂದ ಪಿದುಂ ಲಭಿಯ ಪ್ರಕಟ ಇಂದಿಯ ಸಂಗೀತ ಶಿಲ್ಪಿಯೇ ಕುವು ಮನ್ನಾಡೇ ಪವಾ ಬೆರಟದಿ ದಯಾರತ್ನಯನ್ಗೆ ಪುಹುನುವ ಲಭೀಮ ಊಗೆ ದಕ್ಷತಾವೇ ಪಿಲಿಬಂದವ ಇಕ್ ನಿದಸುನಕ್ ಪಮನಿ ಸ್ವಕೀಯ ದನುಮ ಮತು ಪರಪುರ ವಿತ ಲಭಾ ದಿನುವಸ್ ಕೆಪವು ದಯಾರತ್ನಯನ್ ವಿಸಿನ್ ಇಹಿಲಾ ವಿರಚಿತ ಗ್ರಂಥ ಅತಿಮಹತ್ಯ ಮನೋಚಿಕಿತ್ಸಾ ವಿನುವಿನ್ ಸಂಗೀತೆಯ ಪ್ರಬಲಸೇ ಭಾವಿತ ಕಲ ದಯಾರತ್ನ ರಣತುಂಗ್ಯನ್ ವರ್ಷ 1997 ಸಿಟ 2001 ವಸರ ದಕ್ವಾ ಅಮೆರಿಕಾ ಎಕ್ಸಸ್ ಜನಪದೇ ಕ್ಯಾಲಿಫೋರ್ನಿಯಾ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಉತ್ತುರು ಇಂಡಿಯಾನು ಶಾಸ್ತ್ರೀಯ ಸಂಗೀತೆ ಪಿಲಿಬಂದವ ಕಥಿಕಾಚಾರ್ಯವರೇಗು ವಶೇನ್ ಕಟೆಯತು ಕಲಿ ಸಿಯ ಪ್ರಿಯ ಬಿರಿಂದ ಮಹಾಚಾರ್ಯ ಅಮರಾ ರಣತುಂಗ ಮೆತ್ತಿನಿಯ ಸಮಗಿನಿ ದಿಗು ಕಲಿಕ ಪಟನ್ ಬೆಂದಿ ಪಿಮ ಫಲದರಮಿನ್ 1963 ವಸರೇದಿ ದೂನ ಅಮರಾ ಕಸ್ತೂರಿ ಆರಚ್ಚಿ ಮೆನವಿಯ ಸಮಗ ಯುಗ ದಿವಿಯಟ ಅತುಲತ್ವನ ಹೇತಿಮ ಪುತುನ್ ದಿದಿನಿಕುಗೆ ಸಹ ದೀನಿಯಕಗೆ
දයාකර පියකි. අපි මහාචාර්ය දයාරත්න රණතුංගයන් හට නිදුක් නිරෝගී සුව සහ චිරජීවනය ප්‍රාර්ථනා කරමු. නිතගින් රසඳුන් මැවූ මිහිරාවිය. ගිය පද උපාලි දනවල විතාන. සංගීතය සරත් දසනායක. යිබන් හිතවතුනේ සඳ රූස් ව්‍යයාම ආයෙත් ඔබේ නිර්මාණය මෙතැන් පටන් දික හැරෙනවා. මේ මගේ ළඟ පොත් ගොඩක් තියෙනවා. ඒ පොත් ගැන කතා කරන්නේ නැහැ. නමුත් මේ පොත්වල තියෙන අන්තර්ගතය සහ මේ ආදරණීය චරිතය ගැනයි අපි කතා කරන්නේ. අපි කිව්වොත් අපේ කලාව, ගීත කලාව කෙතක් නම් එහි මැද සිටවූ හරකෙලින් හිටවූ රිටක් වගේ හැබැයි හොඳට පේන බැබලෙන ගුරුවරයෙක්, අපි ආදරය කරන ශිල්පියෙක් ඔබ දන්නවා කවුද කියලා. ප්‍රවීණ ගායන ශිල්පි මහාචාර්ය දයාරත්න රණතුංග, ආදරණීය අපේ ජ්‍යෙෂ්ඨ කලා ශිල්පියා එක්ක අපි කතා කරන්නේ. මට මේ පොතක් හම්බුණා. මේ පොතේ මේ එක තැනක තියෙනවා 1990 දයාරත්න ඇන්ඩ් අමරා රණතුංග පර්ෆෝමින් විත් ඉන්දියන් මියුසිෂන්ස් in 1990s kiyala obata pennanna puluwan api himin pennanna pinthura thiyena me mata matak una me mama hitapu kalayak thibuna indiyave oy indiyave hitapu kale apita hari aasawak thibuna e wage api ara indiyanu sangeetha shilpayin indagena e gollan api ken perform karanne e gollu idiripat kirime kalawa lankawa dakinna thibuna nan kiyala habai mama me pinthura dakkaama mata hari saturak thibuna 1990 ගිහිල්ලා අපේ රටේ නමින් එහෙම දිගහැරීමක් තිබුණා කියන්නේ ඉන්දියාව ඇතුලේ අපිට ආඩම්බරයක්. ඉතින් අපිත් එක්ක කතා කරන්න සම්පත්දායකත්වයෙන් ඉන්නවා රූපශිකා රණතුංග, ආදරණීය දියණිය, මෙතුමාගේ දියණිය.
අත අපිට කතා කරන්න බොහෝ දේවල් තියෙනවා ආදරණීය මෑණියන් පිළිබඳව ඔයගේ බොහෝ දේවල් අපිට අතීතර යන්න තියෙනවා ඒ ඔක්කොමත් එක්ක මම මේ ප්‍රවේශයක් අරගෙන ආයිබෝන් කියලා ඔන්න දැන් පිළිගන්නවා ඔබ දෙපළොම බොහොම ආදරෙන් අපේ වෙනසටහනට ඉතින් දයරත්න රණතුංග කියන තරුණයා එහෙම නැත්නම් තරුණ කලා ශිල්පියා එහෙම නැත්නම් අපි කියන ගායකයා ගුවන්විදුලි සංස්ථාවේ ආරම්භයක් ලැබනවා ඒ තමයි සංගීතංශයේ ප්‍රථම නිෂ්පාදකවරයා විදිහට ඊට පස්සේ පාලකවරයා දක්වා ගමනක් එනවා අපි ඉතිහාසය පොඩ්ඩක් මතක් කරමු මගේ මතකයේ විදිහට මම 1960 දශකයේ වගේ ගුවන්විදුලියට මම ගියේ ගිහිල්ලා නිෂ්පාදකවරයෙක් හැටියට කාලයක් ගත කරනකොට ගුවන්විදුලියෙම මේ ගුවන්විදුලියේ අතනම සේවය තව වැඩිපුර ලෝකෙට ප්‍රචාරය කිරීම සඳහා එක්තරා මණ්ඩලයකට මේ යොමු කළා මේ ඒගොල්ලන්ට කල්පනා කරලා බලලා මේ මොනවද තව කෙරෙන්න ඕන කියලා මේ මණ්ඩලෙ යෝජනා කළා සංගීතාංශයේ විශේෂයෙන්ම මොකක්ද දැනික් සංගීත අහන නිසා සංගීතාංශයේ අධ්‍යක්ෂකවරයා හැටියට පත් කරන්න ඕනේ මේ ඒ සුසු කෙනෙක් එතෙන්දී මේ සිංහල දෙමළ ඉංග්‍රීසි තුනටම එක්කෙනෙක් ඒ කියන්නේ වෙන් කරන්නේ නැතුව එයාට ජාතික සමගිය ඇති කරන්න පුළුවන් විදිහ වැඩසටහන් කරන්න කියලා. ඉතින් එතෙන්දී මාව තමයි තෝරගත්තේ. තෝරගෙන අතවසම මම මේ ජාතික සමගිය සඳහා වැඩසටහන් කීපයක් කළා. ඒ කියන්නේ සිංහල දෙමළ ඉංග්‍රීසි එකතු කරලා එක ගීතයක් මට මතකයි මම ගායනා කළා. දැන් මම පළවෙනි පෙළ කිව්වහම දෙවෙනි පෙළ අපේ ද්‍රවිඩ අංශයේ ගායිකාවක්. ඊට පස්සේ ඊළඟට ඉංග්‍රීසි අංශයෙන් ඉංග්‍රීසියෙන් එක. ඒ වගේ වැඩසටහන් ගණනාවක් මම කළා. පැතුම් මල් සුපිපුන වසන්තයක ඉම ගේ පද චන්ද්‍රසේන රංගේ සංගීතය ස්ටැන්ලි එම් ප්‍රනාන්දු
ප්‍රොවයිට් මගින් සුදු ඇඳුම් සුසුඳු කරයි. ඇන්ටීරිය ඩිපොසිෂන් ඉවත් වන කුණු යලි නොගනී. රෝස් සුවඳ බබල්. ඉතින් අද සඳරූ සුයාමේ ආදරණීය ගී හඬ මහාචාර්ය දයාරත්න රණතුංග අපේ ප්‍රවීණ ගායන වේදියානම් එතුමාගේ දුව ඉන්නවා අපිත් එක්ක කතා කරන්න දීපශික රණතුංග මහත්මිය. ගාන්ධර්වෙක්ගේ දුවෙක්. හැබැයි දැන් අපි ආදරය කරන චරිත ශිල්පිය ගායකයා ඒ ඔක්කොම අපි දකින්නේ තිරෙන් ඉස්සරහා ඒ කියන්නේ නැත්නම් අපි දකින නිර්මාණකාය ඇතුලේ. හැබැයි පුද්ගලික ජීවිතේ තාත්තා කෙනෙක් ඔබට. ඒ වාසනාව ඔබට තියෙනවා. කොහොමද මේ ආදරණීය තාත්තා සහ අපි අම්මවත් ආදරෙන් මතක් කරමින් පොඩ්ඩක් කතා කරමු. තාත්තා ඉතින් ගෙදරදී නම් ඇත්තටම හරි නිශ්ශබ්දයි. ඒ වගේම තමයි කොහොමත් වැඩි කතා බහක් නැහැ. ඉස්සරත් එහෙමයි දැනුත් එහෙමයි. ඒගොල්ලෝ මම හිතන්නේ මෙවැනි ශිල්පීන් කතා කරන්නේ නිර්මාණ වලින්ම තමයි. එහෙම නැත්නම් ගීතෙන් සංගීතෙන්. ඔව්. ඉතින් හැමතිස්සෙම හැබැයි ඉතින් මොකක් හරි නිර්මාණයක් කරනවා. මොකක් හරි ඒ කියන්නේ රටට වැඩක් වෙන දෙයක් හැමතිස්සෙම කරනවා. දැන් අදටත් මම දකිනවා නිශ්ශබ්දව පොත් ලියනවා. මොනහරි ඒ කියන්නේ සමාජයට දෙන්න පුළුවන් දෙයක් හැමතිස්සෙම තාත්තගේ අතින් නිර්මාණය වෙනවා. කඳුලින් බොඳ වූ අපපෙම් අන්දරය ගේ පද ආචාර්ය අජන්තා රණසිංහ සංගීතය මහාචාර්ය දයාරත්න රණතුංග. වලට
දයාරත්න රණතුංග කියන ශිෂ්‍යයා සහිර විද්‍යාලය සහ ආනන්ද ශාස්ත්‍රාලය ඔබතුමාගේ මුල් බැසගත්තු මුල අධ්‍යාපනය අපි ඒ අර තරුණයා කාලේ ළමයා කාලේ ශිෂ්‍යයා කාලේ අපි චුට්ටක් එතන මතක් කරමු. ඔව් ඒත් අවශ්‍යම ආනන්ද ශාස්ත්‍රාලයේ කුඩා කාලේ මම ඉගෙනගත්තේ SSC වෙනකන් උදාර EW අධිකාර මහත්මයාගේ ඒ සේවය තිබුණා පාසලට. එතෙන් මම බොහොම කැමැත්තෙන් ඒ වගේ ඉගෙනීම කළා. නමුත් ඊට පස්සේ මේ මම විද්‍යා විෂයන් කළේ SSC විභාගයෙන් පස්සේ විද්‍යා විෂයන් කරපු නිසා විද්‍යා විෂයන් ඉගෙනීමට ගුරුවරුන් නොමැතිකම නිසා මම කොළඹ සහිර විද්‍යාලයට ආවා. සහිර විද්‍යාලයේ ඉගෙන ගන්න අවස්ථාවේ තමයි මම විශ්වවිද්‍යාලයට තේරුණේ. ඉතින් විශ්වවිද්‍යාල ජීවිතයෙන් පසුව ගතවසෙම දිගටම හිටියේ මේ ගුවන්විදුලියේ. ඉතින් තව මොනවා කතා කරන්නද හිත උතුණේ? විශ්වවිද්‍යාල ජීවිතය කිව්වට නිකන් අර අපි කියන විදිහට සාමාන්‍ය සම්ප්‍රදානය අනුකූලව නෙවෙයි ඉන්දියාවට යනවා ඉගෙන ගන්නවා ලංකාවට එනවා තව මහා පරපුරක් හදනවා ගීත ගොන්නක් මේ රටට දායාද කරනවා. ඔබ දකින්න ඇති එතුමා කතා කරද්දී එතුමාගේ ඒ ආඩම්බරකාර හැඟීම කොයිතරම්නම් පපුවේ තියෙනවද කියලා. මොකද එතුමා තමන්ගේ රටේ මේ කලාව වෙනුවෙන් ඒ වගකීම හරියටම ඉෂ්ට කරලා වර්තමානයේත් ඉෂ්ට කරමින් ඉන්නවා. පොත් දෙකක් තව මුද්‍රණයේ තියෙනවා කියලා ඔබතුමා කිව්වා. මුද්‍රණයේ තව පොත් දෙකක් තියෙනවා. ඔව් ඒ වගේම තමයි මගේ ළඟත් තියෙනවා පොත් ගොඩක් තියෙනවා. ඉතින් එකින් එක කතා කරන්න වෙලා නැහැ අපිට. දීපුෂිකාක අපි ආදරණීය අම්මවත් චුට්ට මතක් කරමු. දැන් අපෙන් ඈත් වෙලා අවුරුදු ගණනාවක් වෙනවා. නමුත් මම හිතන්නේ තාත්තාගේ වර්තමාන හයිය දුව අම්මා හිටියානම් කොටසක් බලන්න තිබුණා. නමුත් අද අම්මා දුව දෙකම කරන්නේ ඔබ. ඉතින් ආදරණීය අම්මවත් මතක් කරමු. ඔව් දැන් මේ අවුරුද්දට අම්මා නැති වෙලා අවුරුදු 3ක් වෙනවා. ඉතින් ලොකු අඩුවක් ඇත්තටම අම්මා නැති එක.
ඉතින් මට පුළුවන් තරමින් මං ඒ තාත්ත වෙනුවෙන් කරන් තියෙන හැමදේම පුළුවන් උපරිමයෙන් මං ඉෂ්ට කරනවා. ඉතින් ඒ මොනා වුණත් ඉතින් අර ගෙදර අම්ම නැති අඩුව අපිට පුරවන්න අමාරුයි. ඒක ඉතින් තාත්තටත් දැනෙනවා අපිටත් දැනෙනවා. මං හිතන්නේ දයාරත්න රණතුංග කියන නමත් එක්ක අර අපි කතාවට කියන්නේ ගම් ගාලා ඇලවිලා තියෙන ඊළඟ නම තමයි අමරා රණතුංග. ඒ තරම්ම ගීත කලාව අපේ හෙළ සංගීතය හෙළ කලාකැත පෝෂණය වුණේ ඒ නම් දෙක එකට හිඳිමින්. එයයි අපිට ලැබුණු මම හිතන්නේ දායාදයක් අපේ රටට. අපි ඊළඟ ගීතයට යමු. කවිකම් ඔප කළ නුඹ නෙත් කැල්ම ගියපද ගාමිණී ලේල්වල සංගීතය මහාචාර්ය දයාරත්න රණතුංග. ஒயிட் மகின் சுது வேந்தும் சுசுந்து கராய் ஏன்டிரே டிபோசிஷன் இவக்வன குணு யல்லி நுகனி ரோஸ் சுந்த பபல் சந்தவத்தட்டா தோராப்பி விதேன பெம் ஹங்கும் கேய பத சிசிர குமார பண்டாரகம சங்கீதய ஆச்சார ரோஹன வீரசிங்க ஆமதக்கமாவே வலா குருவாரி நமஸ்
ඉතින් අපි සඳරූස් ව්‍යායාමය ඔබත් අපිත් අපි ඔක්කොම එකට ඉඳගෙන මේ කාලය ගත කරන්නේ අපේ වැඩසටහනේ ගලා යාම ඇතුලේ ඔබට අපි උපරිමෙන් උත්සාහ කරනවා ඒ ගීත රසාස්වාදයේ දෙන්නට. ඉතින් අද අපි කතා කරන්නේ අපේ අපිට ඉන්න මහා වටින ගාන්ධර්වයෙක් පිළිබඳ ඔබ දන්නවා මහාචාර්ය දයාරත්න රණතුංග අපේ ප්‍රවීණ ගාන්ධර්වයන් එක තමයි අපි කතා කරන්නේ එතුමාගේ ගීතත් එක්ක. ඔබතුමාගේ බාත්කණ්ඩේ විශ්වවිද්‍යාලයට යනවා ඉන්දියාවට යනවා. හැබැයි නිකන් නෙවෙයි ඔබතුමා ඉන්දියාවට යන්නේ ඉන්දියාවට ගිහිල්ලා අපේ ලංකාවේ සලකුණ තියලා එනවා. ඒකේ ප්‍රතිඵලයක් තමයි මේ ඉන්දු ශ්‍රී ලංකාව සම්බන්ධව තිබ්බ මේ සංගීතමය ගණදෙනුවල ඔබතුමා ගැන ඉතිහාසගත සටහන් තියෙන්නේ. ඒ අධ්‍යාපනික පසුබිම එතකොට ඔබතුමා ඉන්දියාවට සම්ප්‍රාප්ත වෙනවා ගිහිල්ලා එහේ ජය කිහිලි රංගවල එහි අග්‍ර ප්‍රතිඵලය හැබැයි දෙන්නේ ලංකාවට ගීත කලාවට. අපි ඉතිහාසය කතා කරමු. ඔව් අත්ත වශයෙන්ම ඉන්දියාවේ හිටපු කාලේ මට අලුත් දේවල් ගොඩක් මට ඉගෙන ගන්න හම්බ වුණා. මොකද මම මට නිදහස් වෙලාවල් වලදී ඉන්දියාවේ විශ්වවිද්‍යාලවල ඉගෙන ගන්න අය කොහොමද ඉගෙන ගන්නේ කියන එක අපිට වඩා වෙනස් විදිහක් තියෙනවාද කියලා බලන්න. එහෙදි මම ඇත්ත වශයෙන්ම දැක්කා මේ එක්තරා ශිෂ්‍යෙක් එයා ගොවිතන් කියන්නේ ගොවිතන් කරන තැන්වලට ගිහිල්ලා ඒව සශ්‍රීක වෙන්න සංගීතය භාවිතා කරනවා. ඉතින් එතෙන්දි තමයි මම කල්පනා කළේ මේ සංගීතය මේ ගොවිතන්ට කොහොමද මේ සංගම වෙන්නේ කියලා. ඉතින් ඇත්ත වශයෙන්ම මම එයත් එක්ක බොහොම මිත්‍රශීලීව බැලුවාම ඇත්ත වශයෙන්ම ඒ ගොවිතැන් කරනකොට ඒගොල්ලෝ කරනවා මේ දැන් අපේ නලාවක් වගේ ලොකු ශනායි. ශනායි කියන නලාවක් තියෙන බොහොම සද්දය. ඒ ශනායි නාදය සමග ඒ කුඹුරුවල එහෙම ඇවිදිනවා ඒගොල්ලෝ උදේට. ඒක ඇත්ත වශයෙන්ම ඒකේ අර පැලවලට ලොකු ශක්තියක් ඇති වෙනවා. පැල වැඩෙනවා. දැන් අපි මේ මෙහෙ නොයෙකුත් ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා අපිට මේ පෝර නැතුව. එහෙ පෝර හැටියට සංගීතය ගන්න. මම ඒක ඉගෙන ගත්තා. දැන් ඔබතුමාම කිව්ව හින්දා අදාළ බලධාරීන්ට හේතුවක් හෙවිදන්න හෙට ඉඳලා ඔය මුකුත් අවශ්‍ය නැහැ සංගීතය පොහොර කරගන්න තිබ්බනම් හොඳයි කියලා. මම හිතන්නේ කමක් නැහැ අත්තදා බැලුවට සඳරූස් වෑමෙන් අපි කතා කරන්නේ මම රටේ වටින දේවල් ඉස්මතු කරගන්න. ඔබ විදිහට අත්තදා බැලුවා. දැන් අපේ මම ගෙදර අමගහක් තියෙනවා ඉස්සරහා. ඒ අමගහේ මම බැලුවා මේ කාරණේ මේ අමගහෙන් මට දැනගන්න පුළුවන්ද කියලා. ඒත් අවසන් මම දැනගත්තා. කොහොමද? ඔබ එන කාලෙට ගෙයි අපි සංගීත පන්ති පවත්වනානේ. ඒ සංගීත පවත්වන පැත්තේ තමයි දිගටම අඹ එන්නේ. අඹ ගෙඩි හොදට වැඩෙන්නේ ඒ පැත්තේ. අනිත් පැත්තේ අඹ නැහැ.
ඉතින් මට තේරුණා මේ ගහ කොච්චරම සංගීතයට ආදරේද කියලා. කොච්චර ආසද කියලා. ඉතින් මම ගහට හොඳට ඇහෙන පැත්තේ තමයි අම්ම තියෙන්නේ. අනිත් පැත්තේ නෑ. ඉතින් ඒකෙන් මට තේරුණා මේ ඒ වගේ සාමාන්‍යයෙන් දැන් මේ ගස් වලට මේ සංගීතයේ ඇතර ශක්තියකින් මේ උදව් කරන්න පුළුවන් නම් සාමාන්‍ය මිනිසයාට සංගීතයේ කොච්චර බලපානවද කියලා. ඔබතුමා පසුකාලීනව තනු නිර්මාණය කරද්දී මේ අත්දැකීම එකතු කරනවද ගීත තනු වලට එහෙම නැත්නම් ගීත නිර්මාණය කරද්දී දැන් අපිට හඳුනා ගන්න පුළුවන් කමක් තියෙන්න පුළුවන් ද අපිට දැන් අපි මම නිවේදකෙක් විදිහට දකින පැත්ත නෙවෙයි ඔබතුමා ගාන්ධර්වෙක් විදිහට දකින. එතකොට පසුකාලීන නිර්මාණවල එහෙම ඉස්මතු කරපු තැන් රසිකයෝ අතර කොයි විදිහටද ප්‍රතිචාර ලැබුණේ? මේ අත වශයෙන් දැන් ඒ වගේ නම් මම උගත් දුවට සාකච්ඡා කරලා තියෙන මගේ පොත්වල දැන් මම පොත් ගණනාවක් ලියලා තියෙන්නේ. ඒ වෙයි මොකද මම මේක දැන් හැම විටම මට පෙන්නන්න මට ක්‍රමයක් නැහැනේ. මොකද මේ ඒව ප්‍රසංග පවත්වන්න බැන්නේ ඒකට වෙනම. ඉතින් ඒ නිසා ඒ ගැන මේ ඕන කැමති කෙනෙකුට පරිශීලනය කරන්න පුළුවන් විදිහට මම මේ පොතපත ලියලා තියෙනවා. ඉතින් ඒකෙන් තමයි මම බලන්නේ මේ ඒකෙන් කිසියම් දියුණුවක් වේවි කියලා. ඒක මම ඒ ගැන මම සතුටු වෙනවා. මොකද මට ඒ පොතපත ලියවීම සුඟක් අය කියනවා, පොත් කියවන අය කියනවා. ඒක බොහොම ප්‍රයෝජනයි. අපිත් අත්දැක බලනවා එහෙම කියලා. ඔව් මම හිතන්නේ මේ මං ගාව තියෙන මේ පොත් ගොන්න ඇතුලේ මහායාන සංගීතය සම්බන්ධව විෂය කරගෙන ලියවෙච්ච පොතක් තියෙනවා ඔබ කියවන්න. මේ කියන කාරණා ඇතුලේ ඔබට තේරුම් යාවි. ඒ වගේම තමයි සංගීත වේදියා කියලා කියන්නේ වෛද්‍යවරයෙක් තමයි. මේ තවත් එවැනි මාත්‍රාවක්. දැයේ නිවහල් උරුමය සදා සුරකිමි. ගේයපද චිත්‍රානන්ද අබේසේකර. සංගීතය රෝහිත විජේසූරිය. Thank you.
ரோவைட் மகின் சுடு வேந்தும் சுசுந்து கராய் ஏன்டிரே டிப்போசிசன் இவக்கப்பன குண்ணு யல்லி நுகானியே ரோஸ் சுசுந்த பாபல் மகாசார்ய தயாரத்ன ரணதுங்க கியன அப்பிட அப்பே கீதகலாவே அப்பிட இன்ன சேச வெலா இன்ன அப்பிட தியன ஆதரணிய மதக்கே ஏவகேம் ஏதேவேந்த சரித்தே காந்தர்வ துமா அப்பி ஹிமக்கிவுவத் தவ போதேவர் அந்துன்னன புலம் கூறுவரேக் சகுருத்த ஹதவத்தக் ஹுந்த ஹதவத்தக் திப்ப சமகாலினியன்கே ஆதரணிய மனுஸ்ஸே அப்பிட குருவரேக் இதுமே ஹெமதேக்கம் அப்பி அதித்தியத்தக் கதாக்கிறேன் ஹித்தவத்துலே தென் தீபசிகா மகாத்மிய தாத்தாகே துவ விதிஹட கயக்கட்டு உள்கரன் அவசியம் வேண்டே நெஹ ஏ கலாவ ஏ ஹிவன அத்துலே ஒபத் கொட்னகன ஹபை ஒப நர்த்தனய பேத்தேன் தாத்தலா அம்மல விதிஹட்டம யனோ முகுதன் எஹாட்ட கெஹில்ல இந்தியாவின் அரகன அப்பே லங்காவட கெனல தாயாத கரனோ ஏகனத் அப்பி கதா கரோம் அத்தட்டம் பூர்ண மம பொடி காலிந்தன் இஸ்லாம் இகன கத்தே நர்த்தனய தமாய் மகே முல்ம நர்த்தன குரு ஒரியோனே கமலா ஜெயதிலக மகாத்மிய பரதநாட்டியம் கேன விஷய தமாய் மங் ஹெத ஹர்வே யந்தங் அவருது 11க் விதர ஏத்தி මට ඒ කියන්නේ එච්චරම තේරෙන්නේ නැහැ නමුත් මම නර්තනයට ආසින්ද ඒක හැදෑරුවා ඊට පස්සේ පද්මී දනායක මහත්මිය යටතේ ගොඩක් මේ නර්තනය හැදෑරුවා ඊට පස්සේ චන්න විජේවර්ධන මහත්මිය යටතේ උඩු රට නර්තනය ඉතින් මේ ඔක්කොම කරගෙන යද්දී උසස් පෙළ සමත් වෙලා ඉන්නකොට අම්මා කිව්වා දැන් ඉන්දියාවට යන්න කාලේ හරි යමු කියලා ඉතින් මං කැමති වුණා හා කියලා. ඉතින් ඉන්දියාවට ගියාම අලුත් විෂයක් කතක් නර්තනය. මං ඊට කලින් හදාලා තිබ්බේ නැහැ. කතක් නර්තනය තමයි ආරම්භ කරේ ගිහිල්ලා. ඒ අතර තමයි සංගීතයත් ඉගෙන ගත්තේ නර්තනයත් එක්කම. ඉතින් ලොකු අත්දැකීමක් ලැබුවා එතනින් මම. ඉතින් ඊට පස්සේ ඒ අධ්‍යාපනය නිමා කරලා ලංකාවට ආවා ඊට පස්සේ පස්සේ කාලකදී මම ඒක එතකොට ඉතින් ගොඩාක් ඒ කියන්නේ විවාහ වෙලා ඔක්කොම ඉවරනින් පස්සේ මට හිතුණා තාත්තගේ සංගීත චිකිත්සාව පිළිබඳ පොඩ්ඩක් හදාරන්න ඕන කියලා මම පොත් දෙක තුනක් කිව්වා මට ඒකට ආස හිතුණා ඊට පස්සේ මම අර ඔක්කොම පොඩ්ඩක් පැත්තකින් තියලා ඒ පැත්තට යමු වුණා මම දැන් ටික කාලෙකින් නම් පරිශන කරනවා ඒ සම්බන්ධව ඒකත් හරිම පුළුල් විෂයක්. ඉතින් ලංකාවට තාම අලුත්. නමුත් ලෝකේ හැමතැනම මේක භාවිතා කරනවා. ඉතින් මං හිතනවා ඒක ලංකාවෙත් භාවිතා කරන්න ආරම්භ කරනවා නම් ඒක ගොඩක් හොඳයි කියලා. දැනට ඉතින් සුළු වශයෙන් මට පුළුවන් තරමින් මං ඒක භාවිතා කරලා සෑහෙන දෙනෙක්ගේ මනස සුවපත් කරනවා. නුඹ කින් කිනි රාවය සවන් නැල වූ සඳ ගේය පද මර්වින් සේනාරත්න සංගීතය මහාචාර්ය දයාරත්න රණතුංග ඔබ
ඔබතුමා මම දන්න විදිහට 1997 2001 කියන කාලේ ඇමරිකාව බලා යන ඔබතුමත් ආදරණීය අමරාරණතුංග මහත්මිය කතිකාචාර්යවරුන් විදිහට ඒකත් මේ වෙනස්ම ගමනක් වෙනස්ම අත්දැකීමක් ඉන්දියාවට ගිහිල්ලා ලංකාවට ඇවිල්ලා ලංකාව සුපෝෂණය කරලා අවසානයේ නොරටක් අපි හිතන්නේම නැති බටහිර රටකට යනවා කතා කරමු එදී අපි ලොස් ඇන්ජලිස් විශ්වවිද්‍යාලයේ තමයි ඒ කතිකාචාර්යවරුන් වශයෙන් සේවය කළේ එහිදී ඇත්ත වශයෙන්ම අපිට නොහිතන නොහිතපු ආකාරයෙන් මේ ඇත්තම සතුටටපත් වෙන්න හැකි වුණා මොකද මේ අපි මේ දේශීය සංගීතය කියන්නේ දැන් එහෙ තියෙන අපරදිග සංගීතයනේ පෙරදිග සංගීතය අපි ගොඩනගන කියන එක එහෙට ආරංචි වුණාම එහි ඉන්න ලෝක ප්‍රසිද්ධ ප්‍රවීණ ශිල්පීන් ඉන්නවනේ වේදිකාවේ එළතේන ඒ කියන්නේ චිත්‍රපටි වල රඟපාන ඒගොල්ලෝ ඔක්කොම ආව ඉගෙන ගන්න අපෙන් ඉගෙන ගන්න ඉතින් අපිට හරි පුදුමයි මොකද අපි මේ කලින් මේ චිත්‍රපටි වල දැකලා තියෙන අය දැන් අපෙන් ඉගෙන ගන්නවා ඉතින් ඒගොල්ලෝ හරි ආසාවෙන් ඉගෙන ගත්තා මොකද ඒගොල්ලෝ හැබැයි මේ අපරදිග සංගීතය දන්නවා කවුරුත් වගේ පෙරදිග සංගීතයෙන් අපි ඉගෙනන්නේ ඉතින් ඒගොල්ලෝ හරි ආසාවෙන් ඉගෙන ගන්නට අපි ඒගොල්ලොත් එක්ක හුඟක් සම්බන්ධ වෙනවා ඉතින් ඒගොල්ලන්ගේ දිවල් වල තියෙන අර පාටිස් එකක විශේෂ උත්සව වලට සහභාගී වුණා. ඉතින් ඒ වගේ අපිට ලොකු මේ ඒගොල්ලො සම්බන්ධ වෙන්න අපිට ලැබුණා. ඔබ දැන සිටියාද මේ කතාව මේ අතීතය ඔබ දැන සිටියේ නැති නිසා සඳරු ස්වයාමය එය මතක් කරනවා. ස්තුතිවන්ත වෙමින් අපේ බබල් සන්නාමයට ඒ හයිය අනුග්‍රහය නිසා තමයි අපිට පුළුවන් මේ හැම රසවත්යක්ම ඔබ වෙත ගෙනෙන්නට. ඇහෙන පෙරමග නේතු තැල් වූ සඳ ගේ පද සුනිල් සරත් පෙරේරා සංගීතය මහාචාර්ය දයාරත්න රණතුංග
සූසිරියෙන් මන්මත් ඌයෙමි. ගේය පද ආචාර්ය අජන්ත රණසිංහ. සංගීතය මහාචාර්ය දයාරත්න රණතුංග. ஒயிட் மகின் சுது வேந்தும் சுசுந்து கராய் ஏன்டிரே டிபோசிஷன் இவக்பன குணு யல்லி நுகனி ரோஸ் சுந்த பாபல் இதவுத்துனே சந்தரோஸ்வையாமே அப்பி கதாகரண்ணே பிரவீன காயன சில்பிய மகாச்சாரிய தயாரத்ன ரணதுங்க ஆதரணீய மகாத்மே கேதுமா எவெனி ஹதவத்தக் தீன கெனக் குருவரேக் ஒபதுமா மே கே ஜீவித கமனே விவித சரித ஹம்ப வெனோ விவித தெங்வல வெட கரனோ விவித அத்தேகீம் தீனோ ඒ අතරින් ගුවන්විදුලි සංස්ථාව තමයි දයාරත්න රණතුංග කියන ශිල්පියා කලා ශිල්පියව ජනගත කරන්නේ. එහෙම නැත්නම් මේ මිනිස්සු අතරට රසිකයෝ අතරට යන්නේ. ඔය අතීතයේ හම්බෙච්ච අද අපිට මතක් කරන්න තියෙන ආදරණීය චරිත ඇති රස මතක හිතේ තියෙන මතක ඇති අපි ටිකක් ඒ අතීතයට ගිහිල්ලා. ඔව් අත්තසෙන්ම ගුවන්විදුලි සංස්ථාව මා හිටපු කාලේ හරි පොදු විදිහට රටේ ඉතාමත්ම වැදගත් පුද්ගලයන් එකතු කරපු තැනක් හැටියට තමයි මම සලකන්නේ. මොකද උදේ 10 වගේ වෙනකොට මට පේනවා එදිරිවීර සරච්චන්ද්‍ර. ඒ වගේ තව නාට්‍යංශයෙන් වෙනත් විශේෂ පුද්ගලයෝ
ඔක්කොම එකතු වෙන තැනක් බවට පත් වුණා. මොකද බොහෝ දෙනෙක් ඒ ගෙවල් වලට ගිහිල්ලා හම්බ වෙනට වඩා හුඟක් දෙනෙක් පුරුද්දකට පත් වෙලා තිබුණා මේ ඒ වගේ සුවිශේෂ මේ කලාකරුවන් එකතු වුණ ගුවන්විදුලිය. ඕනෑම කෙනෙක් ඒ කාලේ කියන්නේ එහෙම අපේ දැවැන්ත ඉතිහාසයේ හිටපු චරිත නම් කියන මතක් කරද්දි ඒ අහවලා ගුවන්විදුලියට ගියා නම් මේ වෙලාවේ හම්බෙන්න පුළුවන් කියන අන්නේ කතාව තියෙනවා. ඒක තමයි ඒකට හේතුව. ඒක අත්තරසෙම හුඟක් දෙනෙක් දන්නවා මේ ගුවන්විදුලියට ගියොත් ඒ වගේ මේ මේ සුවිශේෂ පුද්ගලයන් හම්බෙන්න පුළුවන් කියලා. ඒක ඒ කාලේ මේ පුරුද්දක් හැටියට තිබුණා. මට ඒක තේරුම් ගියා. ඉතින් මේ මොකද මගෙත් එක අත්තරසෙම දැන් ඔය මගේ මුල්ම මම ලියපු පොත පොතේ මේ ලියලා තියෙන්නේ ඒක ගැන වර්ණනා කරලා ලියලා තියෙනවා සරච්චන්ද්‍ර මහත්තයා. ඉතින් මේ ඒ වගේ මටත් හුඟක් ඒ වගේ විශේෂ අය සමග සම්බන්ධ වෙන මේ හැකියාවක් ලැබුණා මේ ගුවන්විදුලිය නිසා. හොඳයි මම හිතන්නේ අපිට අපි ඉතිහාසය ගැන කතා කරනකොට මේ කලාකෙතේ ගුවන්විදුලි සංස්ථාව තමයි විශාලම පරිච්ඡේදය. ඊළඟට රූපවාහිනී සංස්ථාව ලොකු පරිච්ඡේදයක් ලියලා තියෙනවා. ඒක නිසා තමයි ජාතික රූපවාහිනී මේ ගුවන් කාලය මෙවැනි අතීතයක් නැවත ස්මරණය කරමින් අනාගතයට දායාද කරන්න මේ ගුවන් කාලය වෙන් කරලා තියෙනවා. ඉතින් හිතවතුනි සඳරු ස්වයාමයට අපිට හයියට ඉන්නවා ඩාලි බට්ල සමාගම. ඒ වගේම ජාතික රූපවාහිනී ජාතික මෙහෙවරක් මේ කරන්නේ අතීතයේ අපි මතක් කරමින් ඒ ආදරණීය ශිල්පීන් නැවත තිරේ මත දිගහරිමින් අපි අපේ හෙළ කලාකෙත සුපෝෂණය කරපු දෙවන්ත චරිත ගැන කතා කරමින් තමයි අපි මේ ගුවන් කාලය වෙන් කරලා තියෙන්නේ. ඉතින් ඔබට පුළුවන් මතක් කරනවා නැවත නැවතත් හැම සෙනසුරාදාම අමතක නොකර මතක ඇතුව අපිත් එක්ක 10 කාලට ඉඳගන්න අනිත් අයත් එක්ක එකතු වෙලා මේ රසස්වාදය විඳගන්න කියලා අපි ඊළඟ ගීතේ රස විඳිමු. හන්තාන සෙවණේ වී ඇකුණු පෙම් සිහිනය. ගේ පද සිරි සමන් විජේතුංග. සංගීතය මහාචාර්ය දයාරත්න රණතුංග. Yeah.
ඉතින් කාලය ගත වෙනවා අපිට නවත්තන්න බැරි බොහොම අතලොස්සක් දේවල් වලින් එකක් කාලය. තප්පරකට අතින් අල්ල නැවතුවට අපිට සබහාධර්මයෙන් ගත වෙන කාලය නවත්තන්න බෑ. ඒක තමයි අපේ ජීවිතේ තවත් පිටුවක් ගත වුණා කියලා අපිට හිතා ගන්න තියෙන්නේ. දීපශිකාගේ අම්මා තාත්තා දැන් අම්මා නැහැ. නමුත් අපේ රටේ වාසනාවට අපි නිදුක් නිරෝගී දීර්ඝායු පතන ආදරණීය අපේ දයාරත්න අනතුංග අපේ විශිෂ්ට ගායන ශිල්පියාණන්ට. හැබැයි තාත්තා අම්මා ගෙදර පවුලේ අයත් එක්ක සහ මේ අතීත මතකත් එක්ක ගත වෙනකොට අද දවස ගැන මොකද හිතෙන්නේ? අද අපිට මේ වැනි වැඩසටහනක කතා කරන්න බොහෝ දේවල් ඉතුරු වෙලා තිනු රස මතක තිබුණා. හැබැයි දුවට අම්මා තාත්තා සහ පවුල ඒ කුටුම්බය තුල කියන්නේ අපි මේ රස විඳින දේට එහා ගියපු තැනක්. අද මේ වෙනකොට මොකද හිතෙන්නේ ඒ පවුලේ අපි අනිත් සමාජිකෙනුත් මතක් කරමු. ඔව් ඇත්තටම මේ දවස්වල අපේ ඒ ගේ තිබ්බ පරිසරයත් හරි සුන්දරයි. දැන් වගේ නෙවෙයි. ගේ පිටිපස්සෙත් තිබ්බ වෙලෑයක් තිබ්බා. මං හිතන්නේ ගෙවල් තුනකට වැඩිය තිබ්බේ නැහැ ඒ දවස්වල. ඉතින් හැම පැත්තම හරි මේ හරි නිදහස්. එළියට වැස්සත් අර ගස් කොළන් තියනවා කුරුල්ලෝ කෑ ගහනවා අන්න ඒ වගේ පරිසරයක් තිබ්බේ. ඉතින් ඒ වගේ තැනක ඉඳන් අර සංගීතය වගේ දෙයක් ඇහෙනකොට ඒකේ සුන්දරත්වය තව වැඩි වෙනවා. ඉතින් මට මතකයි මම පොඩි කාලේ දැන් අම්මා පන්ති කරනකොට මට තේරෙන්නේ නැහැ නොතේරෙන වයස. නමුත් මම එතන ගිහින් වාඩි වෙලා ඉන්නවා. ඉඳලා ඒක රස විඳිනවා. අහන් ඉන්නවා. කියන්න තේරෙන්නේ නැහැ. ගොඩක් පොඩි. නමුත් මං ඒ දවස්වල ඉඳන්ම රස විඳීම කියන එක ඒක ඉගෙන ගත්තා. අපි ඔබතුමිට සුබ පතනවා අනාගතයට ඊළඟ අපි කියන්නේ බැටන් එක අරන් යන්න ඊළඟ පුරුක ගොඩනගාගෙන ඒ කලාව අපේ රටට දායාද කරන්න ලැබෙන්න කියලා ඔබට අපි සුබ පතනවා. අපි පොඩ්ඩක් ගෙදර සමාජිකයෝ ගැනත් මතක් කරගෙනම යන් මේ වෙලාවේ. ඔව් මට ඉන්නේ පුතාලා දෙන්නේ. ඉතින් ඒගොල්ලොත් සංගීතය හදාරනවා. විශේෂයෙන් පොඩි පුතා ගොඩක් දක්ෂයි සංගීතයට. ඉතින් එයා ශාස්ත්‍රීය පැත්ත ගොඩක් ඉහළටම හදාරන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. නමුත් මෙහෙමයි මම කියලා තියන්නේ වෘත්තියක් විදියට කරන්න එපා කියලා.
මුතුවරුසා වතසරසු දේවිය ඔබයි. කියපද ස්වර්ණදාස හේරත්. සංගීතය මහාචාර්ය දයාරත්න රණතුංග. දයාරත්න රණතුංග මහත්මයාණනි දෝනි ගැන වචනයක්. ඔව් අතෝසම දැන් මට දැන් මම ගෙදර ඉන්නේ මම විතරයි මේ උඩ තට්ටුවේ තමයි දුවයි ඉන්නේ. ඉතින් මට හැමදේම සපයන්නේ කෑම බීමද හැමදේම මගේ දුක සප බලන්නේ දුව. දුව තමයි බලන් ඉන්නේ. ඒකම මේ ඒ ළඟම ඉන්නවා මගේ පුතාලත් ඉන්නවා. ඒ පුතාලත් ඉතින් මට හුඟක් උදව් කරනවා. ඉතින් මාදී මට නිරෝගී තත්ත්වය මම ආරක්ෂා කරගෙන ඉන්නේ මේ වගේ පුතාලා දුව නිසා තමයි. සියලු දෙනා හින්දා. හොඳයි. ඉතින් අපේ සියලු සුවහසක් රසික පරපුරක් මේ අපේ තිරේ මතෙන් බලාගෙන ඔබතුමා දිහා ආශිර්වාද කරනවා. ඔබතුමාට නිදුක් නිරෝගී චිරජීවනයේ ප්‍රාර්ථනා කරනවා. ඒක නිසා අපිත් ඒ හදවත්වලට එකතු වෙලා අපි හැමෝම එක සිතින් අපි එතුමාට නිදුක් නිරෝගී සුවය චිරජීවනය ප්‍රාර්ථනා කරමින් ස්තුතිවන්ත වෙන ඔබතුමාට අනේ ආයුබෝවන් එකතු වුණාට අපිත් එක්ක එකතු වුණාට ඒ වගේම දීපිෂිකාගේ බොහොම ස්තුති එකතු වුණාට අපේ කාල වේලාව ගත වෙලා රාත්‍රියේ එළඹිලා හෙට දවසට බොහෝ වැඩ ඇති ඒක නිසා මේ ගීතය තහගෙනම
මේ කාලය අපි අවසන් කරනවා හැමෝටම සුවදායක රාත්‍රියක් අප පෙම් විචිතයේ පැතුම් මල් පිය දේවා ගේපද තුවක්කු අඩුගේ කුසුමපාල සංගීතය මහාචාර්ය දයාරත්න රණතුංග White Magin Sudwendum Susundukarai, Anti-Redeposition Evacuation Kunu Yali Nugani, Rose Sund Bubble.